කලින් වීඩියෝ එකේම කිව්වත් වගේම Bitcoin 30,000 level එක strongest support එකක් විදිහට hold කරන බව වාර්තා වෙනවා මේ level එකේදී. ඇත්තටම 15,000 සහ 30,000 region එකේදී hodlersලා long term buyersලා මේ levels වලදී Bitcoin accumulate කරන්න පටන් ගන්න තියෙන බව තමයි පේන්න තියෙන්නේ. එතකොට Bitcoin case එක bullish කියන්න තව කතන්දරයක් තියෙන ලස්සන තොරතුරක්. ඒක තමයි Bitcoin එකේ key component එක වන Bitcoin minersලා Bitcoin ecosystem එක ඇතුලේ මේ වෙනකොට නැවතත් ඒගොල්ලෝ තව තවත් ශක්තිමත් වෙමින් තියෙන බව තමයි තොරතුර. Bitcoin mining miner කෙනෙක් වන Iris Energy shares නැවතත් 21% උඩට ගිහින් තිනවා. ඒකට හේතුව ඒගොල්ලෝ මේජර් එක්ස්පැන්ෂන් එකක් කරා. ඒක හරහා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා ඒගොල්ලන්ගේ කම්පියුටර් පවර් එක තව ඉන්ක්‍රීස් කරන්න. ඉතින් මේක good news එකක්. Bitcoin ඊම පෙන්වනවා ඔයාලට මතක නම් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. Bitcoin mining global hash rate එක new all time high එකක් හදපු බව මේකෙන් පේන්නේ. මේ computing power එක නෙට්වර්ක් එකට සාමාන්‍යයෙන් මෙවැනි ඉන්වෙස්ටර්ස්ලා මාකට් එකට නිකරුණේ සල්ලි දාලා මේ මාකට් එක්ස්පෑන්ඩ් කරන්නේ. ඒගොල්ලෝ මේ තුවක් කාලයක් බලන් ඉඳලා දැන් මේ එක්ස්පැන්ෂන් වලට යන්නේ. පැහැදිලිවම ඒගොල්ලන්ට කන්වික්ෂන් එකක් තියෙනවා මේ දැන් සිද්ධ වෙමින් තියෙන සිදුවීම එක Bitcoin price එකේ පැහැදිලි ඉහළ යමක් තිබිය හැකි බව. ඒ නිසාම තමයි Iris Energy වගේම මේ Clean Spark කියන අනිත් mining firm එක ඒගොල්ලන්ගේ Georgia facility එක තවත් 9.3 million වලින් expand කරන බව මේ හරහා තවත් extra 1 extra hash per second අමතර power එකක් computer power එකක් add කරගන්න මේගොල්ලෝ උත්සාහ කරන්නේ දැනට market එකේ circulation එකේ තියෙන Bitcoin වලින් පුළුවන් තරම් දවසකට mine කරලා තමන් සතු කරගන්න. ඒගොල්ලෝ දන්නවා ඉදිරි price potential එක. ඒ potential එක කොච්චරද කියනවා නම් ඊ මම පෙන්නුවා මේ තොරතුරු ඔයාලට මතක නම් Bitcoin will reach 120,000 before 2025 Standard Chartered Bank again. අද price එක 30000යි දල වශයෙන් right. ඊයේ price එක 31000යි. එතකොට එහෙම බලපුවම දැන් තියෙනවා වගේ 4 ගුණයක් price එක වැඩි වෙනවා තව අවුරුද්දකින්. right අවුරුදු අපි කියමු එකමාරක් කියලා. අවුරුදු එකමාරකින්. ඒතර අවුරුදු එකමාරක් ඇතුළත 400% gain එකක් ගන්න මේ සියලු ආයතන උත්සුක වෙන බව Bitcoin buyersලා, Bitcoin hodlersලා, වගේම Bitcoin minersලා මේ categories දැන් retail tradersලා, sharksලා, whalesලා වගේම ඊට පස්සේ prawnsලාත් ඉස්සෝ පොකිරිස්සොත් පොඩි අය Bitcoin sats එකතු කරන්නත් මේකට පටන් ගන්න තියෙන බව මම කලින් Glassnode chart වල පෙන්නලා තියෙනවා. මේ තියෙන Bitcoin shrimp chart එක Glassnode Bitcoin shrimps කියන්නේ Bitcoin එකට වඩා අඩුවෙන් හෝල් කරන අය. whalesලා කියන්නේ ලොකු තෝරු මෝරු වැඩි Bitcoin ප්‍රමාණ හෝල් කරන අය. මේ chart එක කරනවා Bitcoin shrimpsලා sats කියන්නේ Bitcoin වල කොටස් Bitcoin එකට අඩු ගන්න හැම එකක්ම sats වලින් ගන්න. ඒතකොට Bitcoin sats එකතු කරනවා මාසෙකට total එක Bitcoin 33800ක්. විශාල ප්‍රමාණයක් මේ සාමාන්‍ය රිටේල් ට්‍රේඩර්ස්ලා අපි ඔයාලා වගේ අය Bitcoin එකතු කරන බව පෙන්නනවා. ඉතින් මේක amazing news එකක්. අපි දන්නවා whalesලා කොහොමද Bitcoin එකතු කරන බව. whalesලා විතරක් නෙවෙයි whalesලා වගේම prawnsලා shrimpsලා Bitcoin සම්බන්ධ එවැනිම interest එකක් තියෙන බව පේනවා. ඒ වගේම Bitcoin historical level එකක් reach කරා මේ වෙනකොට ඊයේ දවස් වෙනකොට ඒක තමයි Bitcoin historically Bitcoin price එක නැත්නම් Bitcoin holders ලගේ percentage supply එක profitability එකේ ඉන්න supply එක නැත්නම් මේ moving average එක ඒකේ equilibrium point එක නැත්නම් 150ක් මේ point එක reach කරපුවාම ඇත්තටම Bitcoin holders ලගෙන් 150ක් profit වල ඊටු 150 loss වල. දැන් මේ තුවක් කල් හිටියේ 150ට වැඩි percentage එකක් losses වල. ඊයේ දවසේ මේ historical level එක reach කරා beat කරා එතනින් උඩට price එක ආවා. දැන් මේ මොහොත වෙනකොට 150ට වැඩි ප්‍රතිශතයක් Bitcoin holdersලා ඉන්නේ profitability range එකේ. එවැනි equilibrium එක මේ blue bubble එක පේනවා නම් 2017 නැත්නම් 16 මැද භාගේ වගේම 2019 මැද භාගේ ඒ levels reach කරපු හැම අවස්ථාවකම මේ black line එක වලට පේනවා නම් Bitcoin price එක amazing bull run එකට ගිහිල්ලා තියෙනවා. ඒ වගේම මෙවරත් මේ equilibrium මේ මැද්දේ තියෙන blue dotted line එක සහ මේ අවසාන blue bubble එක මේ 75% කියන level එක reach කරපුවම Bitcoin
බුල් රන් එකකට යන්න ලොකු chance එකක් තියෙනවා historical data අනුව. ඉතින් මේවා තමයි bitcoin දැන් minersලා සම්බන්ධ තොරතුරු, sharksලා whalesලා සම්බන්ධ තොරතුරු, ඒ වගේම overall bitcoin holdersලා සම්බන්ධ තොරතුරු සියල්ල bullish signals emit කරන බව තමයි මට පෙන්වන්න උවමනාව තිබ්බේ. මේ තියෙන්නේ දැන් ලයිව් යන ඩේ ට්‍රේඩ් දෙකක් Patreon එකේ. මේ තියෙන්නේ ලයිඩෝ ට්‍රේඩ් එක amazing profit target reach කිරීමක්. මේ යට පේන red box එක තමයි අපේ risk level එක, උඩ තියෙන green box එක තමයි අපේ profit level එක. එතකොට මෙතන 1.54 බව පේනවා මැද්දේ box එක. ඒ කියන්නේ 1.50 කියන target එක already reach කරලා අවසానයි. ඉතින් කැමති අයට මෙතනින් profit ගන්න පුළුවන්. ඉතින් මේ trade එකේ entry එක මම Patreon වලදී දුන්නා. මේ දකුණු පැත්තේ grey color box එක 1.90.55න් තමයි අපි trade එකට enter උනේ. stop එක 1.89.90. මේ පහළ තියෙන red box එක දකුණු පැත්තේ. ඊට පස්සේ මේ උඩ තියෙන profit levels මේ වෙනකොට reach කරමින් ඉන්නවා. 1.54 තමයි උඩ තියෙන box එක 1.91.55 කියන්නේ. අපේ target එක 1.5. 1.5 මේ වෙනකොට amazing winning trade එකක් බවට මේ trade එක lido පත් වුණා. ඉතින් ඔයාලටත් interested නම් මෙවැනි trades වලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් Patreon වල. ඊළඟට තව trade එකක් මම දුන්නා. ඒක තමයි මේ මොහොතේ තාමත් හැබැයි profitable region එකට යමින් ඉන්නවා. මේ trade එකේදී මම විශේෂ දෙයක් කරා. ඒක තමයි මගේ trading වල හැටි. මම trade එකකට enter වුණාම මේ මෙන්න මේ මුල් පාට box එකයි රතු පාට box එකයි අතරමැද තියෙන ඉර මේක තමයි මගේ entry point එක. එතකොට මේක තමයි මගේ stop එක. right? මේක තමයි මම take profit ගන්නවා නම් අඩුම ගන්න මෙතනින්. ඉතින් දැන් මේ trade එක එතනට reach කරා මේ පළවෙනි අවස්ථාව. හැබැයි 1.5 reach කරේ නෑ 1.4 reach කරේ. එවැනි අවස්ථාවක් reach කළා price එක ආපස්සට වැටෙනවා නම් මම ඒ වෙනකොට මගේ මේ පහළ තියෙන stop loss එක මේ stop loss එක මම මෙතනට ගේනවා. ඒක risk එක mitigate කරන්න manage කරන්න කරන strategy එකක්. මේ game එකේ දිගු කල ඉඳීම වැදගත් trade win කරනවට වඩා. ඉතින් මම මේ stop එක එතනට ගෙනාපු නිසා මාම මේ trade එකෙන් stop out වුණා. හැබැයි zero loss. මොකද break even එකේ තමයි stop එක තියෙන්නේ. හැබැයි මං පරණම stop එක කියන්නේ මේ පහළ මගේ stop එක තිබ්බ තැනම මම හිටියා නම් මේ trade එකත් winning trade එකක්. නමුත් මම මෙතන break even එකට ගෙනාවා කියලා අපේ group එකේ ඉන්න හැම traderම break even එකට ගේන්නේ නැහැ. ඒගොල්ලෝ group එකේ ඉන්න අය මේ candlestick patterns දන්න අය. ඒගොල්ලෝ හිතුවොත් නෑ මේක pull back වීමක් විතරයි, stop එක පහළ stop එක වදින්නේ නැහැ. ඒ නිසා මේකේ bullish case එකක් තියෙන්නේ. මම hold කරනවා කියලා එහෙම හිතපු අය තව නොබෝ වේලාවකින් ඒගොල්ලන්ගේ 1.5 gain එක ලබා ගැනීමට නියමිතයි. ඉතින් මේව තමයි අපි Patreon එකේ කරන්නේ. ගොඩක් දෙනා comments වල අහලා තිබ්බා මොකද්ද මේ Patreon එකේ ඇත්තටම වෙන්නේ කියලා. මේක තමයි වෙන්නේ. අපි chart එකක් බලමු. chart එක up trending නම් මේ වගේ අපි හොඳ entry point එකක් හොයා ගන්නවා. ඒ entry point එක මේ වගේ තැනක් අපි හොයා ගන්නවා. මේ හොයාගන්න විදිය ආදී සියල්ල YouTube වීඩියෝ එකේ තියෙනවා videos 200 ගානක් day trading ගැන. ඒවා බලන්න. එතකොට මේ හොයාගන්න විදිය එක explain කරලා තියෙනවා free. මම ඒවට charge කරලා නැහැ. එතකොට Patreon එකෙත් එවැනි lessons යනවා continuously. ඊට පස්සේ stop එක දාන විදිය YouTube videos තියෙනවා 100 ගානක් බලන්න. ඒවයි කියලා තියෙනවා. take profit ගන්න විදියත් YouTube videos 100 ගාන 100 ගාන ඇතුලේ තියෙනවා. එතකොට මේ තොරතුරු සියල්ල මම කලින් free දීලා තින්. එතකොට මේකේ real time entry exit තමයි Patreon එකේදී paid subscription එකක් විදියට යන්නේ. නමුත් මේ දැනුම YouTube අයට free තියෙනවා videos දෙක. අපේ මගේ channel එකේ videos 2000 ගානක් තියෙනවා. ඒකෙන් 200 ගානක් තනිකරම තියෙන්නේ day trading lessons. ඒ නිසා ඔයාට මේ දැනුම හොයාගන්න පුළුවන් interested නම්. ඊට පස්සේ day trading risk එක manage කරලා අර මම කලින් කිව්වා වගේ trade කරන්න පුළුවන් විදි අපි කතා කරනවා සහ trade කරනවා. ඒ විදිහට Patreon එකේ interest rate link එකෙන් YouTube video description box එකේ තියෙන Patreon link එකෙන් ඇවිත් credit card එකෙන් හෝ PayPal account එකකින් pay කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ තියෙන Lido trade එක profit target එක පසු කරමින් තවත් ඉහළට යන බව තමයි පේන්න තියෙන්නේ. Bitcoin වල halving එක එන අවුරුද්ද අප්‍රේල් එනවා. හැබැයි ඊට කලින් මේ අවුරුද්ද ඔක්තෝබර් එනවා bearish news එකක් Bitcoin වල. ඉතින් මේ bearish news එක Bitcoin වල price එකට මොන වගේ impact එකක් කරාවිද කියන ප්‍රශ්නේ මේකට නැගලා තිනවා. මේ bearish news එක තමයි ඔයාලට මතක නම් Mt. Gox කියන Japanese ලෝකේ වකට තිබ්බ ලොකුම crypto exchange එක hack කරා. වගේම ඒ වෙනකොට තිබ්බ exchange එකේ තිබ්බ Bitcoin වලින් Bitcoin 8,50,000ක් missing වුණා.
එතකොට ඒ බිට්කොයින් මිසිං වීමත් එක්කම මේක ලොකු ප්‍රශ්නයක් වුණා. ඊට පස්සේ දැන් ඒකේ නඩුවක් ගිහිල්ලා අවසානයේ ට්‍රස්ටි කෙනෙක් යටතේ මේ බිට්කොයින් වලින් මම හිතන්නේ 1,50,000ක් විතර රිකවර් කර ඒ බිට්කොයින් ප්‍රමාණය නැවත නඩු තීන්දුවකින් මේ පරණ ක්‍රෙඩිටර්ස්ලා අතරේ බෙදා දීමට නියමිතයි. මේ බෙදීම සිද්ධ වෙනවා 2023 මේ අවුරුද්දේ ඔක්තෝබර් මාසයේ. ඉතින් මේක දැන් ඉදිරියේ හාවින් එක බොලිෂ් නිවුස් එකක් වුණාට මේක ඊට කලින් එන බේරිෂ් නිවුස් එකක් බව තමයි මේ වාර්තාවෙත් කියවෙන්නේ. Mount Gox repayment date looming, is Bitcoin in trouble? මේ තින්නේ පෙර වර්ෂයේ සිද්ධි ගණනාවක් සිද්ධ වුණා. collapse වීම ගණනාවක් සිද්ධ වුණා. මේ Zipmex කියන්නේ එක එකක් පොඩි මේක මිලියන 53ක් loss. hodl node මිලියන 193යි. Babel finance ඔයාලට මතක නම් මිලියන 280යි. ඊට පස්සේ Celsius, Core Scientific ඔක්කොම බිලියන් ගණන් වලින් BlockFi, Voyager Digital, Genesis, Three Arrows Capital සහ FTX තමයි දැවන්තම යෝධයා බිලියන 9ක් කලැප්ස් වුණා. මාකට් එකේ ඉන්වෙස්ටර්ස්ලාගේ සල්ලි නැවත වුණා. එවැනි උදැවන්ත කලැප්ස් වීම ගණනාවකින් පස්සේ මේ අවුරුද්දේ එන බ්‍රෑන්ඩ් නිව් ඉවෙන්ට් එක තමයි Mount Gox කලැප්ස් වීම 2014 Mount Gox කලැප්ස් වීමේ අතුරු ප්‍රතිඵල මේ අවුරුද්දේ විඳින්න සිද්ධ වෙනවා බිට්කොයිනර්ස්ලාට. ඉතින් ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කරන් මේක ෂෝට් ටර්ම් බේරිෂ් නිවුස් එකක් බව පැහැදිලි. නමුත් මේකෙන් යම් ඉම්පැක්ට් එකක් බිට්කොයින් වලට කළ හැකි බව මේ වෙනකොට 30,600 තිබ්බත් කළ හැකි බව පේන්න තියෙනවා. මේ ලැබෙන බිට්කොයින් ටික බෙදලා දුන්නාට පස්සේ මේ ඉන්වෙස්ටර්ස්ලා බිට්කොයින් ටිකට මොකද කරන්න කියන ප්‍රශ්න තමයි දැන් තියෙන්නේ. ගොඩක් දෙනා මේක පාට ඩම්ප් කරයිද මේ බිට්කොයින් 1,50,000ක් විතර විකුණලා දායිද? සමහර අය කියනවා දැන් වේල් වයර් ෆවුන්ඩර් ජේකොබ් කිං වගේ අය කියනවා මේක එකපාරට විකුණලා දාන එකක් නෑ. මේගොල්ලෝ හෝල් කරાવી තවත් දුරට බිට්කොයින් වල පොටෙන්ෂල් එක මේ වෙනකොට ඉතා පැහැදිලි නිසා ඉදිරි ගමන. හැබැයි මතක තියාගන්න මේ කාලේ මේ 2000 මේ බිට්කොයින් මවුන්ට් ගොක්ස් ෆේල් වෙන කාලේ බිට්කොයින් ප්‍රයිස් එක $400 500 තිබ්බේ. ඉතින් එවැනි ප්‍රයිස් එකක තිබ්බ එකක් මේ වෙනකොට 30,000 තියෙනකොට විකුණන්න පෙළඹීම සාමාන්‍ය දෙයක්. නමුත් තව දුරටත් මේගොල්ලෝ හෝල් කරાવી කියන එක තමයි ගොඩක් දෙනාගේ ප්‍රෙඩික්ෂන් එක. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.